ඔයාලට කොහොමද? තාරුගේ කතා ලෝකයේ YouTube channel එකට ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. කටුනායක ගුවන්තොටුපොළේ VIP විවේකාගාරයේ වීදුරු ජනලයෙන් පිටත බලාගෙන හිටපු ශාක්‍යගේ හිතේ තිබුණු ලොකු නොසන්සුන්කමක්. ඊයේ රෑ වෙච්ච දේවල්, ටීනාගේ තර්ජනය, කම්පැනිගේ අනාගතය කියන හැමදේම එයාගේ ඔළුවේ කැරකිමින් තිබුණා. ශාක්‍ය සාරණ්‍යගේ කටහඬින් ශාක්‍ය ගැස්සිලා ඇය දෙසට හැරුණා. සාරණ්‍ය අතේ තිබුණු කෝපි කෝප දෙකින් එකක් ශාක්‍යයට දික් කළා. ඇය ඇඳගෙන හිටියේ තද දුඹුරු පාට සැහැල්ලු කලිසමක් සහ සුදු පැහැති කෙටි ටී-ෂර්ට් එකක්. ඇගේ කොණ්ඩය ලිහා දාලා තිබුණේ නිදහසේ. සැබවින්ම ඇය ඉතා ආකර්ශනීයයි. තෑන්ක්ස්. ශාක්‍ය කෝපි එක ගත්තා. බය වෙන්න එපා. අපි මේ ගේම් එක කොහොම හරි දිනනවා. සාරණ්‍ය ශාක්‍යගේ ඇස් තියා කෙලින් බලලා කිව්වා. ඔයා දන්නේ නෑ සාරණ්‍ය. ක්‍රිෂාන්ත බාප්පා කියන්නේ ලේසි මිනිහෙක් නෙවෙයි. එයා හරියට ගිනි කන්දක් වගේ. අවුරුදු 10කට කලින් එයා ලංකාවෙන් ගිය සීයා එක්ක හොඳටම රණ්ඩු වෙලා. එයා දිවුරලා ගියේ ආයේ කවදාවත් සේනානායක පවුලට උදව් කරන්නේ නෑ කියලා. ශාක්‍ය සුසුමක් හෙළුවා. මට හිතා ගන්න බෑ අපි කොහොමද එයාව කැමති කරගන්නේ කියලා. ගිනි කන්දක් වුණත් නිවෙන වෙලාවක් තියෙනවා ශාක්‍ය. අපි බලමුකෝ. ඒ වෙලාවෙම ශාක්‍යගේ ෆෝන් එකට මැසේජ් එකක් ආවා. ඒ වෙන කාගෙන්වත් නෙවෙයි, ටීනාගෙන්. ලන්ඩන් ගියාට වැඩක් නෑ ශාක්‍ය. ජයන්ත හෙට බෝඩ් මීටින් එක ගන්නවා. ඔයා එද්දි ඔයාගේ පුටුවත් නැති වෙලා තියෙයි. ඒක කියවපු ගමන් ශාක්‍යගේ මූණ කෝපයෙන් රතු වුණා. මෙච්චර ඉක්මනට මේ හැමදේම ටීනාගේ කනේ තියන්නේ නැත්තේ මිෂෙල් කියලා ඔහුට වැටහුණා. ශාක්‍ය තරහින්ම ෆෝන් එක පොළවේ ගහන්න හැදුවත් සාරණ්‍ය අතින් අල්ලගත්තා. කේන්ති ගන්න එපා ශාක්‍ය. එයාට කොහොමත් ඕනේ ඔයාව අවුස්සන්න. ඒකට ඉඩ නොදී අපි සද්ද නොකර බලන් ඉමුකෝ. ගුවන් යානයට නගින්න නිවේදනය නිකුත් වුණා. ශාක්‍ය සහ සාරණ්‍ය ගුවන් යානයේ බිස්නස් පන්තියේ ආසනවල වාඩි වුණා. ගුවන් යානයේ සෙමින් උඩට යද්දී කොළඹ නගරය පොඩි වෙලා පේන්න ගත්තා. ශාක්‍ය ජනේලෙන් එළිය බලාගෙන හිටියේ නිහඬ කල්පනාවක. පැය ගාණක් දීර්ඝ ගුවන් ගමනක් අතරමැදදී ශාක්‍යයට නිින්ද ගියා. ඔහුගේ හිස පැත්තකට කඩා වැටුණ යද්දී සාරණ්‍ය හෙමින් එයාගේ ඔළුව තමන්ගේ උරහිසට වාරු කරගත්තා. ශාක්‍යගේ මුහුණේ තිබුණු තෙහෙට්ටුව ඒ රැලි වැටුණු නළල දැක්කම සාරණ්‍යයට පුදුම දුකක් හිතුණා. මේ මිනිස්සයා මුළු ලෝකෙම පෙන්වන්නේ යකෙක් වගේම වුණා. ඒත් ඇතුලෙන් එයා හරිම තනිවෙච්ච පොඩි ළමෙක් වගේ. සාරණ්‍යයි මුණ දිහා බලාගෙන හිතුවා. ඇය නොදැනුවත්වම ශාක්‍යගේ නල්ලට වැටුණු කෙස් රොදක් අතින් හැදුවා. ලන්ඩන් නුවර හීත්‍රෝ ගුවන්තොටුපොළේ යානය ගොඩබසිද්දි වෙලාව උදේ 10යි. නමුත් අහස තිබුණේ අඳුරු පාටට. සීතල හුණගත් එක්ක පොඩි වැස්සක් වැටෙමින් තිබුණා. ගුවන්තොටුපොළෙන් එළියට ආපු ගමන් දැනුණු දැඩි සීතල සාරණ්‍යා වෙවුලලා ගියා. අත් දෙක එකට අතුල්ලා ගනිමින් ඇය උණුසුම් වෙන්න උත්සාහ කරන අතරේ ශාක්‍ය තමා පැළඳ සිටි කෝට් එක ගලවා එය සාරණ්‍යගේ ගත වටා දැමුවා. සාරණ්‍ය පුදුමයෙන් ශාක්‍ය දෙස බැලුවේ මෙවැනි දෙයක් කොහෙත්ම ඔහුගෙන් බලාපොරොත්තු නොවූ නිසා. සීතල වැඩි වෙයි. ඔයාට පුරුදු නෑනේ. ශාක්‍ය කිව්වේ අහක බලාගෙන. ඔයා ලෙඩ වුණත් මට තවත් කරදරයක් ඒකයි දුන්නේ. සාරණ්‍යයට hina ගියා. ශාක්‍ය තාමත් උත්සාහ කරන්නේ එයාගේ හිතක් පපුවක් නැති නපුර කියන චරිතය රඟපාන්න. ඒත් එයාගේ ඇතුලේ ඉන්න සංවේදී පිරිමියා දැන් ටික ටික එළියට එනවා. thank you ශාක්‍ය. බය වෙන්න එපා. මං ඔයත් එක්ක කරදරයක් නොවී ඉන්නම්. ඇය කෝට් එකෙන් තමාව හොඳින් ආවරණය කරගත්තා. ඒ මොහොතේ කෝට් එකෙන් වහනය වෙමින් තිබෙන ශාක්‍යගේ සුවඳ. මිල අධිකම සෙන් සුවඳක් එක්ක මුසු වුණු අමුතු සුවඳක්. ඒ සුවඳට සාරණ්‍යගේ හිත සැබවින්ම නොසන්සුන් වුණා. ඔවුන් නවාතැන් ගත්තේ ලන්ඩන් නුවර කෙන්සින්ටන් ප්‍රදේශයේ තිබුණු සුඛෝපභෝගී හෝටලයක. හෝටල් කාමරයට ගිය ගමන් ශාක්‍ය ඉක්මනින් ඔහුගේ ලැප්ටොප් එක ඔන් කරගත්තා. සාරණ්‍ය මම බාප්පා ගැන හොයලා බැලුවා.
එයා ජීවත් වෙන්නේ මෙහෙන් ටිකක් ඈත රිච්මන්ඩ් වල. එයා දැන් බිස්නස් කරන්නේ නැහැ. එයා කරන්නේ ආර්ට් ගැලරි එකක්. මිනිහා සම්පූර්ණයෙන්ම වෙනස් වෙලා. ආර්ට් ගැලරි එකක්? සාරණ්‍යගේ ඇස් සතුටින් දිලසුණා. ඒ කියන්නේ එයා කලාවට කැමති කෙනෙක්. ඒක හොඳයි. මට පුළුවන් එයා එක්ක කතා කරන්න. ඔයා හිතන තරම් ලේසි නෑ. එයා සේනානායක කෙනෙක්ව දැක්ක තැන එලව ගන්නවා. අපි අද හවසට යමුකෝ එයාව හම්බෙන්න. හැබැයි මොකක් වෙයිද දන්නේ නෑ. හවස 4 වෙද්දී ශාක්‍ය සහ සාරණ්‍යා රිච්මන්ඩ් බලා පිටත් වුණා. ඔවුන් කොළියටගත් කළු පාට බෙන්ස් රථය පදවාගෙන ගිය ලන්ඩන් නුවර පැරණි ගොඩනැගිල්ල පහු කරගෙන. අවසානයේ ඔවුන් දෙදෙනා බලාපොරොත්තු වූ ස්ථානයට පැමිණියා. The Golden Frame. ඒක තමයි ක්‍රිෂාන්ත සේනානායකගේ කලාගාරයේ නම. ඒක තිබුණේ පාරක් අයින් තිබූ ඉතාම පැරණි ලස්සන ගොඩනැගිල්ලක. වීදුරු ජනෙල් වලින් ඇතුලේ තියෙන අලංකාර චිත්‍ර පේනවා. මෙතන ඉන්න. මම ගිහින් බලන්නම්. ශාක්‍ය කාර් එක නතර කරලා කිව්වා. එපා. අපි දෙන්නම යමු. ඔයා තනියම ගියොත් ප්‍රශ්නයක් වෙයි. දෙන්නම කාර් එකෙන් බැස ඇතුළට යද්දී කලාගාරයේ දොරකඩ හිටිය ආරක්ෂක නිලධාරීන්. Excuse me, do you have an appointment? ආරක්ෂකයා ඇහුවා. No, but I need to see Mr. Krishantha. Tell him it's ශාක්‍ය. එයාට කියන්න ශාක්‍ය ඇවිත් ඉන්නවා කියලා. ආරක්ෂක නිලධාරියා ඇතුළට කෝල් එකක් ගත්තා. විනාඩියකට පස්සේ එයා අපහු හැරුණේ කිසි හිනාවක් නැති මුහුණකින්. සමාවෙන්න සර්, ක්‍රිෂාන්ත මහත්තයා කියනවා එයා ශාක්‍ය කියලා කෙනෙක්ව දන්නේ නැහැ කියලා. කරුණාකරලා යන්න. ශාක්‍යගේ වත කෝපයෙන් රත් වුණා. What? එයා දන්නේ නැහැ. මම එයාගේ අයියාගේ පුතා. මට යන්න දීපන් ඇතුළට. ශාක්‍ය බලෙන්ම ඇතුළට යන්න හදද්දී ආරක්ෂකයා හරස් වුණා. තවත් ආරක්ෂක නිලධාරීන් දෙන්නෙක් එතෙන්ට ආවා. තත්ත්වය නරකට හැරෙන්නයි ගියේ. ශාක්‍ය එපා. සාරණ්‍යා ශාක්‍යගේ අතින් නැද්දා. බලෙන් ගිහින් වැඩක් නැහැ. එයාව තරහ කරගත්තොත් අපිට කිසිම දෙයක් කරගන්න වෙන්නේ නැහැ. අපි දැන් යමු. යමු? මෙච්චර දුර ඇවිල්ලා නිකන් යන්න? ඔයාට පිස්සුද? මා විශ්වාස කරන්න ශාක්‍ය. අපි දැන් ගිහින් ආයෙමු. මට ප්ලෑන් එකක් තියෙනවා. මං කියන දේ අහන්නකෝ. සාරණ්‍යා ශාක්‍යව අමාරුවෙන් කාර් එකට දාගත්තා. ශාක්‍ය ස්ට්‍රීම් වීල් එකට අතින් ගහලා කෑ ගැහුවා. මං කිව්වනේ. ඒ නාකියා පොඩ්ඩක්වත් වෙනස් වෙලා නැහැ. මෙච්චර දුරකට යාව හොයන් ආව මාව එයා දන්නේවත් නැහැ කිව්වා. ෂිට්. ශාක්‍ය මේ අහන්න. එයා ආට්වලට ආසයිනේ. කලාකරුවෙක්ගේ හිත දිනා ගන්න ඕන බලයෙන් නෙවෙයි කලාවෙන්. තේරුණාද? දැන් බොරුවට කේන්ති නොගෙන ඉන්නකෝ. මං කියන්නම් කරන්න ඕන දේ. සාරණ්‍යගේ දීප්තිමත් දැස්වල තිබෙන අමුතු සැලැස්මක්. පසුදා උදෑසන සාරණ්‍ය උදෙන්ම නැගිටලා ලෑස්ති වුණා. ඇය අඳගත්තේ තද නිල් පාට ජීන්ස් එකක් සහ කහ පාට අද්දික ටී-ෂර්ට් එකක්. ඊට උඩින් ක්‍රීම් පාට කෝට් එකක් දාගත්තේ දැඩි සීතල නිසාමයි. ඔයා කොහෙද යන්නේ? ඒ මොහොතේ අවදි වූ ශාක්‍ය හොයේ නිදිබර දැස් පොඩි කරමින්. මම යනවා බාප්පව හම්බෙන්න. ඔයාට පිස්සුද සාරණ්‍යා? එයා ඊයේ මාවත් එරෙව්වා. ඔයාව ගණන් ගනීදා පිස්සු නොකර මෙන්න මෙහෙ ඉන්න. අපි හෙට අනිද්දාම ආයේ ලංකාවට යන්. මෙහෙ ඉඳලා දැන් වැඩක් නැහනේ. ශාක්‍ය අයියෝ ඔච්චර කලබල. අනික එකපාරින් ඔහොම පරාද වෙන්න එපා. මේ අහන්න. ඔයා මෙහෙට ආවේ ශාක්‍ය සේනානායක විදිහට. බිස්නස්මන් කෙනෙක් විදිහට. ඒත් මම යන්නේ චිත්‍ර ශිල්පිනියක් විදිහට. ඔයා එන්න ඕන නෑ. ඔයා කාර් එකේ ඉන්න. මම ඇතුළට ගිහින් සිග්නල් එකක් දුන්නාම එන්න. සාරණ්‍ය කාමරේ තිබුණු එයාගේ ස්කෙච් බුක් එකත් අරගෙන පිටත් වුණා. ශාක්‍යයට වෙන කරන්න දෙයක් තිබුණේ නෑ. ඉක්මනින් ලෑස්ති වූ ඔහු සාරණ්‍ය පිටත් වුණා. කාර් එක කලාගාරයෙන් මීටර් 100ක් එහයින් නතර කළා. සාරණ්‍ය තනියම කලාගාරය අසලට යද්දී ඊයේ හිටපු ආරක්ෂක නිලධාරියා ඇයව දැක්කා.
Madam, I told you yesterday. මම මිස්ටර් ක්‍රිෂාන්තව හම්බෙන්න ආවේ පුද්ගලික දෙයකට නෙවෙයි. මම චිත්‍ර ශිල්පිනියක්. මට අහන්න ලැබුණා හොඳම චිත්‍ර මේ කලාගාරයේ මිලට ගන්නවා කියලා. ඉතින් මට ඕන මගේ චිත්‍ර මේ කලාගාරයේ අයිති කෙනාට පෙන්වන්න. සාරණ්‍ය ඊටාම චතුර ඉංග්‍රීසි භාෂාවෙන් කිව්වා. ඇගේ කටහඬේ තිබුණු විශ්වාසය නිසා ඔහු ටිකක් පසුබෑවා. Wait here. විනාඩි 10කට පස්සේ ආරක්ෂක නිලධාරියා ආපහු ආවා. ඔයාට ඇතුළට යන්න පුළුවන්. මිස්ටර් ක්‍රිෂාන්ත ඔයාව හමු වෙයි. සාරණ්‍ය සතුටු සිතින් ඇතුළට ගියා. කලාගාරයේ ඇතුළත පුදුම තරම් නිස්කලංකයි. ලී පොළව, පරණ තාලේ පහන් සහ බිත්ති පුරා එල්ලා තිබුණු වටිනා චිත්‍ර සාරණ්‍යගේ හිත ගත්තා. ඇය තමාස්තරට ක්‍රිෂාන්තගේ කළමනාකරු එක්ක කතා කරමින් තමන්ගේ ස්කෙච් බුක් එක ඔහුට පෙන්නුවා. ඇය ඇඳපු ලංකාවේ ගැමි පරිසරය, පන්සල් සහ වෙරළ තීරයේ චිත්‍ර දැකලා කළමනාකරු පුදුම වුණා. These are brilliant, very raw and authentic. ඒ වෙලාවේ උඩුමහලේ ඉඳන් පඩිපෙළ බැහැගෙන කෙනෙක් ආවා. ඔහු වයස අවුරුදු 60ක් පමණ වන ඉතාම හොඳින් ඇඳ පැළඳගත් සුදු රැවුලක් තියෙන පුද්ගලයෙක්. එසේම ඩැනියල් සේනානායකගේ දියුණුව ඒ විදියට මොහොතක් තිබුණා. සාරණ්‍ය දුටු පළමු බැල්මෙන්ම ක්‍රිෂාන්ත සේනානායක බව හඳුනාගත්තා. ඔහු කෙලින්ම සාරණ්‍ය ළඟට ආවත් ඇය දෙස නොබලා ඔහු බැලුවේ මේසෙ උඩ තිබුණු සාරණ්‍යගේ චිත්‍ර දිහා. කවුද මේව ඇන්දේ? ඔහු සිංහලෙන් ඇහුවා. ඔහුගේ කටහඬ ගොරෝසුයි. මම. සාරණ්‍ය විශ්වාසයෙන් පිළිතුරු දෙද්දි ක්‍රිෂාන්ත හොඳින් සාරණ්‍ය දිහා බැලුවා. ඔහුගේ ඇස් හීනි වුණා. මම මේ චිත්‍ර දැක්ක ගමන් දැනගත්ත මේ ළමයා ලංකාවේ බව. ඉතින් මොකද මේ රටේ කරන්නේ? මං ආවේ මගේ මහත්තයා එක්ක. එයාට පොඩි රාජකාරියක් තිබුණා. ක්‍රිෂාන්ත චිත්‍රයක් අතට ගත්තා. ඒක තිබුණේ මහනුවර දළදා මාලිගාව ඉස්සරහා වැස්ස වේලාවක කුඩයක් කියලාගෙන යන හාමුදුරු නමක්. බලන්න මේකේ ලයින්ස් වල පොඩි රළු ගතියක් තියෙනවා. හැබැයි ජීවේ තියෙනවා. කීයක්ද මේකට ඕනේ? ඒක විකුණන්නේ නැහැ. සාරණ්‍ය කෙලින්ම කිව්වා. ක්‍රිෂාන්ත පුදුමයෙන් ඇහි දිහා බැලුවා. විකුණන්නේ නැහැ? එහෙනම් මොකටද මෙතෙන්ට ගෙනාවේ? මම ගෙනාව පෙන්වන්න විතරයි. සමහර දේවල් තියෙනවා සර්, සල්ලි වලට ගන්න බැරි. උදාහරණයක් විදියට මතකයන් සහ පවුල. සාරණ්‍ය ඒ වචන ටික කිව්වේ හරිම සියුම් විදිහට. ක්‍රිෂාන්තගේ මූණ බලන් ඉද්දි වෙනස් වුණා. ඔහුට තේරුණා මේ කෙල්ල නිකන් චිත්‍ර පෙන්වන්න ආපු කෙනෙක් නෙවෙයි කියලා. කවුද තමුන්? කවුද තමුන් මංගවට එව්වේ? අර ඩැනියල් නාකියද? ක්‍රිෂාන්ත කෝපයෙන් විමසුවා. නෑ, මා වෙව්වේ මගේ හිත. මම සාරණ්‍ය. ශාක්‍ය සේනානායකගේ වයිෆ්. ඒ නොසැලෙන හඬට ක්‍රිෂාන්ත මොහොතක් සාරණ්‍ය දිහා බලාගෙන හිටියේ ගිනි පිට කරන ඇස්වලින්. ඊට පස්සේ ඔහු මහා අයියෙන් hina වුණා. ඒක සමච්චල් hinaවා. ශාක්‍යගේ වයිෆ්? අර අහංකාර සල්ලි පස්සේ දුවන ශාක්‍ය කසාද බැඳ තමුන් වගේ චිත්‍ර අඳින කෙල්ලෙක්වද? මට නම් විශ්වාස කරන්නත් බෑ. ඔහු වටපිට බැලුවා. කෝ එළිය හැංගිලාද ඉන්නේ? එයා එළියේ ඉන්නවා. එයාට ඇතුළට එන්න අවසර දෙනවද? ක්‍රිෂාන්ත පුටුවක වාඩි වුණා. ඔහු කකුලක් උඩ කකුලක් දාගත්තා. කියපන් උට එන්න කියලා. මටත් ආසයි අවුරුදු 10කට පස්සේ මගේ ලොකු අයගේ මුණුපුරාගේ කෙරුවාව බලන්න. සාරණ්‍ය ඉක්මනින් ශාක්‍යයට මැසේජ් එකක් දැම්මා. විනාඩි 2කින් ශාක්‍ය කලාගාරයේ ඇතුළට ආවා. ශාක්‍ය හිටියේ නොසන්සුන් මනසින් වුවත් සාරණ්‍යගේ මූණ දැක්කම එයා යම් තාක් දුරට සංසුන් වුණා. "හෙලෝ බාප්පා." ශාක්‍ය මද සිනාවකින් කිව්වා. ක්‍රිෂාන්ත ශාක්‍ය දිහා බැලුවේ පිළිකුලෙන් වගේ. "උඹත් හරියටම උඹේ සීයා වගේමයි. හැඩරුව බැල්ම අහංකාරකම ඔක්කොම එකයි. මොකටද මෙහෙ ආවේ ආ? කම්පැනි එක බංකොලොත් වෙලා හිඟා ගන්න දාවේ." ශාක්‍යගේ අත මිටි වුණා. ඔහු යමක් කියන්න හදද්දී සාරණ්‍ය ශාක්‍යගේ අත තදින් නැල්ලුවා. "අපි ආවේ හිඟා ගන්න නෙවෙයි බාප්පා. අපි ආවේ අයිතිය ඉල්ලන්න." ශාක්‍ය තම හිත පාලනය කරගෙන කිව්වා.
ජයන්ත ප්‍රනාන්දු කම්පැනි එක ගන්න හදන්නේ. ටීනා එයාගේ ෂෙයාර්ස් විකුණුවා. දැන් අපිට තියෙන එකම බලාපොරොත්තුව බාප්පා. ඉතින් මට මොකද? ඕක විනාශ වෙලා ගියාවේ. ඩැනියෙල්ට ඕකම වෙන්න ඕන. මම එදා කිව්වා මිනිසුන්ව පාගලා බිස්නස් කරන්න එපා කියලා. එදා මාව එලෙව්වා. දැන් මාව හොයන් ආවේ උදව් ඉල්ලගෙනද? ඔය බිස්නස් එක බිමට වැටුණත් නම් උඹලට කිසිම උදව්වක් ලැබෙන්නේ නැහැ. තේරුණාද? ක්‍රිෂාන්ත කෝපයෙන් කියමින් ඔවුන් දෙදෙනා දෙස රවා බැලුවා. දැන්ම ඵලයල්ල යන්න. මගේ 110 මම කවදාවත් උඹලට දෙන්නේ නැහැ. ඕනනම් මම ඒක ජයන්තට නිකන් දෙනවා. ඩැනියෙල් හිඟන්නෙක් වෙලා දුක් විඳිනවා බලන එක තරම් සතුටක් මට තවත් නැහැ. බාප්පා ශාක්‍ය දරා ගැනීමේ සීමාව ඉක්මවා යද්දි මා අයියෙන් කෑ ගැහුවා. නවත්තන්න ශාක්‍ය. සාරණ්‍ය ඉක්මනින් ක්‍රිෂාන්තගේ ඉස්සරහා හිටගත්තා. සර් ඔයාට පුළුවන් ඩැනියෙල් සීයාට වෛර කරන්න. ශාක්‍ය එක්ක තරහ වෙන්න. හැබැයි ඔයාට බෑ සේනානායක නමට වෛර කරන්න. මොකද ඒ නම ඇතුලේ ඔයාගේ තාත්තගේ. ඒ කියන්නේ මේ ශාක්‍ය මුත්තගේ දහඩිය මහන්සි තියෙනවා. එහෙම නේද? සාරණ්‍ය ගැලරියේ බිත්තියක තිබුණු පරණ පින්තූරයක් පෙන්වමින් සෙන්සුන්න කිව්වා. ඒ පින්තූරේ හිටියේ ක්‍රිෂාන්තගේ තාත්තා. ඔයා මේ චිත්‍ර කලාවට ආදරය කරන්න ඔයාගේ හිතේ තියෙන සංවේදීකම නිසා. ඒ සංවේදී මිනිසයාට පුළුවන් ද තමන්ගේ පවුලේ උරුමය හතුරෙක්ට දෙනව බලන් ඉන්න. ඔයාට ඒක කරන්න බෑ කවදාවත් බෑ. ක්‍රිෂාන්ත සාරණිය දිහා බලාගෙන හිටියේ කල් ගැහිලා. මේ පොඩි කෙල්ල තමන්ගේ හිතේ යටම තිබුණු තැනකට තට්ටු කරද්දී ඔහු අදනවක්වත් දොඩාගත නොහැක කල්පනා කළා. ඔයා හරි පුදුම කෙල්ලෙක් දරුවෝ. අවසානයේ ක්‍රිෂාන්ත හිමීට කිව්වා. ඔව් මොනතරම් වෛර කරත් මට අපේ උරුමේ වෙන අතකට යවන්න බෑ. හරි. මම උඹලට එක අවස්ථාවක් දෙන්නම්. සෑහෙන වෙලාවක් කල්පනා කර ක්‍රිෂාන්ත කියද්දී ශාක්‍යගේ ඇස්වල බලාපොරොත්තුවක් ඇති වුණා. හැබැයි ලේසි නෑ. හෙට රැට ලන්ඩන් වල තියෙන ලොකුම චිත්‍ර ප්‍රදර්ශනය. එතෙන්ට එනවා ලෝක ප්‍රසිද්ධ චිත්‍රයකතු කරන්නෙක්. එයාගේ නම මිස්ටර් ෂැන්ක්. එයා ළඟ තියෙනවා මම අවුරුදු ගාණක් තිස්සේ ගන්න try කරන චිත්‍රයක්. The Weeping Angel. ඒක තමයි චිත්‍රය. හැබැයි මිනිහා එක කාටවත් විකුණන්නේ නැහැ. ක්‍රිෂාන්ත වුන් දෙදෙනා දිහාම හොඳින් බැලුවා. හෙට රැට ඔය දෙන්න ඒ වෙන්දේසියට ගිහින් කොහොම හරි මේ චිත්‍රය මට ආරන් දෙන්න ඕනේ. සල්ලි ප්‍රශ්නයක් නෙවෙයි. ෂැන්ක් කැමති කරගන්න එකයි ප්‍රශ්නේ. උඹලා ඒක කළොත් මම මගේ 110 ගැන හිතලා බලන්නම්. රයන් සහ සාරණ්‍ය එකිනෙකා දෙස බැලුවා. මේක බොහොම අසීරු වැඩක්. ඒත් මේක විතරයි එකම විසතුම. හරි අපි ඒක කරනවා. ශාක්‍ය ස්ථිරාණින් කිව්වා. ක්‍රිෂාන්ත යන්තම් hina වුණා. බලමු. හැබැයි මතක තියාගන්න ෂැන්ක් කියන්නේ සල්ලි වලට නැමෙන මිනිහෙක් නෙවෙයි. එයා කලාවට පූජා වෙච්ච මිනිහෙක්. ශාක්‍ය උඹට මේක නම් කරන්න බැරි වෙයි. හැබැයි ඔහු සාරණ්‍ය දිහා බැලුවා. මේ කෙල්ලට නම් පොඩි chance එකක් තියෙයි. අවසානයේ ශාක්‍ය සහ සාරණ්‍ය කලාකාරයන් එළියට ආවේ විසල් අභියෝගයක් බාරගෙන. එළිය සීතල සුළඟ හමනවා. ශාක්‍ය සාරණ්‍යගේ උරහිස වටේ අත දාලා ඇයව Tamanට ලං කරගත්තා. ඒක කලේ ආරක්ෂාවට උනත් ඒ ස්පර්ශයේ අමුතු උණුසුමක් තිබුණා. ඔයා නිසා තමයි යාවම හරි කතා කළේ. Thank you සාරණ්‍ය. ශාක්‍ය හැමින් කිව්වා. තාම ඉවර නෑ ශාක්‍ය. හෙට රෑ තමයි ලොකුම සටන. ලන්ඩන් වීදි ලාම්පු එළියෙන් බැබලෙද්දී ඒ දෙන්න ඊළඟ දවසේ වෙන්න යන මහා පෙරළියට ලෑස්ති වෙන්න හෝටලේ බලා පිටත් වුණා.